හොඳයි යාළුවනේ මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මෙන්න මේ ආකාරයට කොහොමද Facebook දෙකක් සහ Messenger දෙකක් එකම ෆෝන් එකේ පාවිච්චි කරන්න කියලා. Facebook විතරක් නෙවෙයි WhatsApp, Instagram ඒ වගේ හැම app එකක්ම එකම ෆෝන් එකේ දෙකක් පාවිච්චි කරන්න පුළුවන් විදිහට settings හදා ගන්න තියෙන්නේ. මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ගිහින් බලමු වීඩියෝ එකට. අපි දැන් බලමු කොහොමද Messenger දෙකක් එකම ෆෝන් එකේ use කරන්න කියලා. Messenger විතරක් නෙවෙයි WhatsApp, Skype, Instagram ඒ වගේ දෙක කොහොමද ෆෝන් එකක use කරන්න කියලා බලමු. මුලින්ම අපි මෙතන මේ settings වලට ගිහිල්ලා ඊට පස්සේ settings වලට ගියාම ඒකේ පහළට යද්දී එනවා advanced feature කියලා option එක. අපි මේ option එක click කරපුවාම ඒකේ පහළට තියෙනවා dual messenger කියලා. මෙතන අපි ඒක click කරපුවාම එන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මේකේ මේ පහළින් තියෙන්නේ දැනට dual messenger විදිහට පාවිච්චි කරන්න පුළුවන් app ටික. මම මෙතන මේ උඩින් නිල් පාටින් තියෙන දැනට මම මේ දෙක use කරනවා. ඒ නිසා මේ දෙක නිල් පාටින් ටික් වෙලා තියෙනවා. දැන් මට WhatsApp දෙකක් මේ ෆෝන් එකේ පාවිච්චි කරන්න අවශ්‍යයි නම් මම මේ මෙතන තියෙන ටික් එක ක්ලික් කරනවා. dual WhatsApp හදා ගන්න ඕන නම් ඒ විදිහට මේක ක්ලික් කරපුවාම install දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ විදිහට පෙන්වන්න කරන්නේ. දැනට මම මේ දෙක use කරන නිසා ඒ දෙක වෙනම පෙන්නනවා. මේ පහලින් තියෙන්නේ මම දැනට පාවිච්චි කරන්නේ නැහැ. දැන් මට WhatsApp dual messenger හදා ගන්න ඕන නම් මේ විදිහට ටික් එකක් දාපුවාම මෙතන install කියලා එනවා. ඒක ක්ලික් කරලා අපිට ඒක install කරගන්න පුළුවන්. මම දැනට ඒක install කරන්නේ නැහැ. මොකද මම දැනට පාවිච්චි කරන්න අවශ්‍යතාවයක් නැහැ. මට දැනට Messenger සහ Facebook කියන එක විතරයි මම දැනට use කරන්නේ. ඒ නිසා මෙතන අවශ්‍ය දෙක මම දැනටම පාවිච්චි කරනවා. ඒ නිසා මේ විදිහට නිල් පාටින් පෙන්නනවා. ඔයාලට අවශ්‍ය නම් මේ පහලින් ටික එකක් දාපුවම ඒකත් මේ විදිහට මේ උඩට ඇවිල්ලා පෙන්නනවා. Taman දැනට use කරන මොනවාද app ටික කියලා. හොඳයි. දැන් අපි ආපස්සට ගිහින් බලමු මේ මෙතන තියෙන app එක මගේ ෆෝන් එකට ඇවිත් තියෙනවද කියලා.